හායි ඉතින් කොහොමද මගේ YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද ඉතින් මං ඔයාලට පුංචි day in the life vlog එකක් අරන් එන්න හිතුවා. මේ බලන්නකෝ මේ දවස්වල මගේ රෝසමල් ටික හරි ඉක්මනට පර වෙනවා. මොකද නිතරම වහින නිසා. ඒ වුණාට ගොඩාක් රෝසමල් පිපිලා තියෙනවා අපේ ගෙදර. හරිම සුවඳයි. මේ ඉතින් තවත් මලක්. මේ දවස්වල හරිම ලස්සනට මල් පිපිලා තියෙන මල් ගස් දෙක තුනක් මම ඔයගොල්ලන්ටත් බලන්න අරන් එන්න හිතුවා. බලන්නකෝ ඉතින් එයාලගේ ලස්සන වැස්සත් එක්ක හරි ලස්සනට හැදිලා. මේ ඉන්නේ මගේ පුංචි මාළු යාළුවෝ. ලස්සන මාළු යාළුවෝ ගොඩක් මට දැන් ඉන්නවා. ඉතින් අපි යමුකෝ බලන්න මගේ වගාව පැත්තට. ඉතින් වගාවේ ඔන්න පළවෙනි වතාවට තමයි අද බෝංචි කඩන්නේ. බොහොම පුංචි බෝංචි කරල් තමයි තියෙන්නේ. ඒ වුණාට මට මේකත් මහමෙරක් වගේ. මොකද ඉතින් මම මහන්සි වෙලා හදාගනිපු බෝංචි. ඒක නිසා ඉතින් මට හිතෙනවා පහුගිය ටිකේ හොඳට අවුව පායලා එහෙම තිබුණා නම් මීට වඩා හොඳ අස්වැන්නක් ගන්න මට පුළුවන් වෙයි කියලා. ඉතින් මේ බලන්නකෝ හරිම නැවුම් එළවලු අතට ගන්නකොටත් හරිම ආසයි. මගේ මාළු මිරිස් පැල 4න් 3ක්ම මැරිලා එක පැලයයි අන්තිමට මට ඉතුරු වුණේ. ඔන්න එයාගෙත් අද අස්වැන්න මම ගත්තා. මේ තියෙන මගේ මිරිස් පැලයක්. ඉතින් බලන්න එයා හරිම ලස්සනට පොකුරක් වගේ හැදිලා ඉන්නවා. මට ආසයි දැක්කමත්. මේ දෙවෙනි වතාවට එයාගේ අස්වැන්න මම අරගන්නේ. එයාගෙත් ඉතින් අස්වැන්න ටිකක් අඩුයි. මොකද මේ දවස්වල වහිනවනේ. මල් නම් තියෙනවා ගොඩක්. මේ තියෙන්නේ තක්කාලි පැල. තක්කාලි ගහටම තියෙන්නේ ගෙඩි 3යි. තව තියෙනවා තක්කාලි ගස් ගොඩාක් ලොකු වෙලත් මැරිලා. මම දන්නේ නැහැ හේතුව. සමහර විට වැස්ස නිසා වෙන්නේ නැති. මේ අනිත් ගහ ඒකෙත් තියෙනවා ගෙඩි 4ක් 5ක්. කොහොම වුණත් ඉතින් ආසයි මට මේවා දකිනකොට. මේ තියෙන ඉබේ පැලවෙච්ච බටු ගහක් හරි වම් බටු ගහක් හරි හරියටම දන්නේ නෑ. හැදෙනකන් තමයි ඉන්නේ බලන්න මොකද්ද කියලා. මම ඒ තිබ්බට නෙවෙයි කියලා හිතාගත්තේ චූටි මල් තිබුණ නිසා පොඩි කාලෙම. ඉතින් මේ තියෙන මගේ කරවිල වල ඒ වගේම ඉබේ හැදිච්ච මෑ වර්ගයකුත් තියෙනවා. මං හිතන්නේ මේක සුදු කවුපි වගේ දෙයක්. කඩල කවුපි වගේත් නෙමෙයි. සුදු කවුපි වගේ තමයි පේන්නේ මට. කොහොම වුණත් ඉතින් හරි සතුටුයි. ඉබේම පැලවෙච්ච ගහක්. ඉතින් අද මං එයාගේ පළදාව ගන්නවා. කරල් 3-4ක් තියෙනවා හොඳට පැහිච්ච. ඒ ටිකත් කඩාගෙන යමු මගේ නිවිති පැලයක් තියෙනවා කපා ගන්න. මේ තියෙන්නේ එයා. එයාත් ලස්සනට හැදිලා තියෙනවා. ඉතින් කංකුම් කපන්න තරමටම ලොකු වෙලා මේ තියෙන්නේ තවත් මිරිස් වර්ගයක්. ඊට පස්සේ මේ තියෙන්නේ නයිකොච්චි. එයාලත් ගොඩක් පැහිලා ගොඩක් ගහ පිරෙන්නම තියෙනවා. ඉතින් අපි ඒ ටිකත් කඩාගෙනම යමු. මං ඔයාලට මේ කොච්චි වර්ග කලින් පෙන්නලා තියෙනවා. මේක හරිම සුවඳයි. කිරි උදි වලට වගේ දාපුවාම හරිම සුවඳයි මේ කොච්චි වර්ගය. මේ තියෙන්නේ ඔක්කොම මං අද ගනිපු මගේ අස්වැන්න.
මාළු මිරිස් කරහයි ඇට ගලවන වර්ගේ මෑ චුට්ටකුයි මගේ බෝංචි වලේ බෝංචි පොඩ්ඩකුයි නයිකොච්චි නිවිති දණ්ඩකුයි මේ වගේ පුංචි අස්වැන්නක් මට ගන්න පුළුවන් කියන්නේ දවසකට කොච්චරනම් දෙයක්ද. අද මම වැඩිපුර සැමන් හැදුවා. මෙතන මාළු කිලෝ එකකට වැඩිය තියෙනවා. මොකද ඉතින් පැයක් විතර මේක කොහොමටත් හදන්න ඕන නිසා ටිකක් වැඩිපුර අද හැදුවා. දැන් මේ නිවෙන්න වෙන් කරලා තියන්නේ. මොකද ෆ්‍රිජ් එකට දාන්න හොඳට නිවෙන්න ඕනනේ. ඒ වගේම මට කොස් ටිකකුත් හම්බුණා. මම ඒ ටිකත් මේ වගේ බාගෙට ස්ටීම් කරලා ෆ්‍රීසර් එකට දානවා. එතකොට මුකුත් වෙන්නේ නැහැ. හොඳට කල් තියාගන්න පුළුවන්. ඉතින් කිචන් ටිප් එකක් විදියට ඔයාලට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න නිවෙන්න තමයි මේ භාජන වලට දාලා තියෙන්නේ. හොඳ කොටස් ටික සැමන් වල අරගෙන මාළු වල හොඳ කොටස් ටික අරගෙන දැන් මේ තියෙන ඔලු ටික හොඳට තැම්බිලා තියෙන්නේ. මේ ඔලු එහෙම හොඳට පොඩි වෙනවා. මම දැන් එක එක දේවල් වලට වෙන් කරලා අරන් තියන්න ඕන නිසා ඒ කොටස් වෙන් කරලා අරන් තියුවා. මේවා කට්ලට් වලට, මේවා තව මොනවා හරි සැලඩ් එකක් හැදුවොත් ඒ වගේ කියලා මම වෙන් කරලා තමයි මේවා බෑග්ස් වලට දාගන්නේ. ඉතින් ඒ දැක්ක නේද? හොඳටම තැම්බිලා තියෙන්නේ. මම ඉතින් දැන් දිගටම මම ගෙදර තමයි ටින් මාළු හදන්නේ. කීයටවත් කඩෙන් ගේන්නේ නැහැ. එකම හේතුව මමයි බබයි දෙන්නම හරි ආසයි ටින් මාළු කන්න. ඉතින් හොඳ ටින් මාළු එකක් හම්බ වෙන්නේ හරිම කලාතුරකින්. සහ විශ්වාසයෙන් ගන්න පුළුවන් ටින් මාළු හැමතැනම නැහැ. ඒ අතරතුරේ මට මේ වගේ බඩු පෙට්ටියක් හම්බුණා. මේක වෙන කවුරුත් නෙවෙයි මගේ අම්මා මට ගමෙන් එවලා තියෙන්නේ. ඉතින් ඒක හම්බුණා දැන්. ඒකේ ඉස්සෙල්ලම තිබ්බේ මල් අතු වගේක්. කාලා දැක්ක නේද? ගොඩාක් තද රතු පාට රත් මල් වර්ගයක අතු වගේක් තමයි තිබ්බේ. ඊට පස්සේ ලාවලු ගෙඩියක් තිබ්බා. කෙසෙල් මුහයක් තිබ්බා. සේත් දෙහි තියෙනවා. දෙහි මල්ලක්ම තියෙනවා. මට මේ දවස්වල දෙහි ගෙදරත් ඉවර වෙලා තිබ්බේ. ඊට පස්සේ පොල් තියෙනවා. මට ගෙදර පොල් තිබුණට මම ගන්නේ ගහින් වැටිච්ච වේලිච්ච පොල්නේ. මේ තියෙන්නේ අමු පොල්. අමු පොල් කියන්නේ සාමාන්‍යයෙන් පැහිලා අපි කඩන ඒ අමු පොල්. සම්බෝල වලට වගේ ගන්න හොඳ පොල්. ඉතින් මේ මට ගෙදර ගියාම මේ වගේ අමු පොල් ටිකක් ගන්න හම්බ වෙනවා. ඉතින් මේ සැරේ අම්මා මට පොල් කිඩි පහකුත් එවලා ඊට පස්සේ අපි මේ ටික එළියෙන් තියාගෙන බලමු තව මොනවද තියෙන්නේ කියලා. ඒකම ජම්බු තියෙනවා. බලමු මේකේ තියෙනවා තුඹ කරිවිල. මං කන්න හරිම ආස කෑමක්. ඊට පස්සේ දෙයනේ වෙන්න පොලොස් කිරි දෙකකුත් තියෙනවා. තාමත් කිරි බේරෙන ගමන්. ඊට පස්සේ ගස් ලබු ගෙඩියක් තියෙනවා. ඊට පස්සේ අමු මිරිස් ටිකකුත් දාලා එවලා තියෙනවා. ඊළඟට තියෙන්නේ ඔන්න වටින කියන දෙයක්. ලුණු. මේ ලුණු ප්‍රශ්නේ කොළඹට ලොකුවට තිබ්බට ගම්වල නම් එහෙම ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලන්ට ඕන තරම් ලුණු ඕන වෙලාවක කඩේට ගියාම ගන්න තියෙනවා කියලා කිව්වා. ඉතින් මට මෙහි ලුණු ගන්න තිබුණේ නැති නිසා මං අම්මට කිව්වා මට ලුණු පැකට් එකක් එවන්න කියලා. ඉතින් ඔන්න යාමට ලුණුත් එවලා
ඊට පස්සේ මම අම්මා ඔප්පු පොලොස් ගෙඩිය හදන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. පොලොස් ගෙඩි දෙකම පොඩියට කපලා මම මේ කහ වතුරට තමයි දාගත්තේ. සාමාන්‍යයෙන් කියනවනේ කහ වතුරට දාපුවාම කහට එන්නේ නැහැ කියලා. ඒ වුණාට ටිකක් කහට වගේ ඇවිල්ලා. ඉතින් අද විශේෂම දේ තමයි මම මගේ පොලොස් එක හදාගන්නේ ප්‍රෙෂර් කුකර් එකේ. ඉතින් මේ වගේ තෙල් චූට්ටක් දාලා මම ඒකට අබ චුට්ටක් දැම්මා. ගොඩක් නෙමෙයි පොඩ්ඩක්. මොකද මම ගොඩාක් අබ කන කෙනෙක් නෙමෙයි. අබ වලට මට ඔළුවේ කැක්කුම් වෙනවා. අබ වැඩිපුර තියෙන කෑම කෑවම ඒ නිසා මම බොහොම පොඩ්ඩයි අබ කන්නේ. දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් දැනගන්න තමයි මම ඒ කාරණාව කිව්වේ. ඊට පස්සේ සුදු ලුණු ඉඟුරු පේස්ට් එක එකට මම දාලා ඒක ටිකක් බැදෙනකන් මේ විදියට හැඳි ගාමු. ඇත්තට මේ අබ ගැන කතාව ඔයාලා දන්නේ නැතුව ඇති. සමහර කෑම් වලට ගොඩාක් කඩෙන් කන කෑම් වලට තමයි ඒ වගේ ගොඩාක් අබ දාන්නේ. ඒ වගේ කෑම කාපුවම මට ගෙදරට ඒ කෑම එක කාලා පැය දෙකක් වගේ යනකොට ඔළුවේ කැක්කුමක් එනවා. අබ ටිකක් උෂ්ණයි හරි මොකක් හරි ගිනියමයි වගේ එහෙම මොනවා හරි කියනවනේ. ඉතින් ඒ නිසා වෙන්නේ නැති. ඉතින් කතාවෙන් කතාව වුණ මම පොලොස් ටික හදාගන්න යන්නේ. මිටිකිරි කෝප්පයක් වගේ බොහොම චුට්ටක් තමයි මම මේකට දාගත්තේ. කෑලි වැහෙන ගානටවත් දාන්නේ නැහැ. දැන් හොඳට මික්ස් කරලා පියන හොඳට වහලා වේට් එක දාලා පළවෙනි විසිල් එක ගියාට පස්සේ ගින්දර හොඳට අඩු කරලා විසිල් දෙකක් යනකම් මම මේක තඹ ගන්නවා. මේ අන්තිම විසිල් එක. ඉතින් ඉතුරු හුමාලය ටිකත් මම මේකේ හැන්දක් යටින් තියලා මේ විදිහට හුමාලය ටික අයින් කරගන්නවා. මොකද හුමාලය අයින් කරගන්න නැතුව මේක අරින්න බෑ. ඔයගොල්ලෝ ප්‍රෙෂර් කුකර් පාවිච්චි කරන අය නම් දන්නවනේ. මේක හරිම අවදානම් පරිස්සමෙන් කරන්න ඕනි දෙයක්. ඉතින් ඔන්න ඉතින් මගේ පොලොස් ටික හොඳට තැම්බිලා 3-5 ගොඩක් දාලා නැහැ. මොකද පොලොස් කියන්නේ ගොඩාක් ගුණ දෙයක්. ඉතින් ඔකට ගොඩාක් 3-5 දාපුවාම මගේ බබා කන්නේ නැහැ. ඉතින් එයාගේ ටික අයින් කරලා මම ආයෙත් අපේ ගානට 3-5 දාලා මේක රීමේක් කරා. එහෙම හදලා අර වත්තෙන් කඩන් ආපු නිවිති එකක් දාලා පරිප්පු චුට්ටකුත් හදාගෙන තමයි අද කෑමට මම ලෑස්ති කරගත්තේ. ඉතින් මෙච්චර වෙලා මගේ වීඩියෝ එක බලන් හිටියට ගොඩාක් ස්තුතියි. මගේ වීඩියෝ එකෙන් ඔයා මොනවම හරි දෙයක් ඉගෙන ගත්තා නම් ඒක මට ගොඩාක් ලොකු සතුටක්. ඒ වගේම ඔයා වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් මම අදට ගිහින් එන්නම්. ආයික් මෙනින්ම හම්බ වෙමු.